ලබන ආත්මේ හම්බෙන්න ඕනේ නැද්ද? දෙන්නම ප්‍රාර්ථනා කළොත් හම්බ වෙයි. ඔයාට ලබන ආත්මෙත් මාව ඕනේද? හොයාගෙන එනවද? මං ඒක පොරොන්දු වෙනවා. තුමුල නමුණු කොළ ගිරිහිස උදුල සඳ මඩල දුටු නෙත රැවටුණා තමයි. කිමද මේ තරම් මේ ගැන හිනහෙන්නට කාරණා, මූණ රතු වෙලා දෙනෙතින් කඳුළු පනින තුරු එළියට ඔහොම හිනා වෙනකොට උඹ ලස්සනයි උමා. ඔහොම හිනා වෙනකොට උඹ ලස්සනයි. කොච්චර රිද්දුවත් කොච්චර නොසැලකුවත් මිනිස්සු හරි ආදරේ තමන් ආදරේ කරන මිනිස්සුන්ට නේද? සමහර විට ඔයා ආදරේ කරන කෙනා ඔයාට ගොඩාක්.